සුබදා සකදවලට මං කියලා දෙන්නේ පොලෝ අල්ල වීනෝ කියන එක. කියන්නේ අපි මේක සාමාන්‍යයෙන් කුක් කරන්නේ සාමාන්‍යයෙන් වතුර දාලා නම් මන කිසිම දෙයක් කරන්නේ නැතුව වයින් වලින් තමයි මේ කුකුල් මස් කුක් කරන්නේ. කුක් කරනකොට මේක නිකම් බේක් කරනවා වගේ එකක් කරන්න යන්නේ අපි ටිකක් වයින් වලින් සුවඳවත් කළා. මේකට මං අරන් තියෙනවා කුකුල් කකුල් තුනක් අරන් තියෙනවා සාමාන්‍යයෙන් කිලෝ එකක් විතර වගේ එකක් එකයි කමාරක් වගේ ඔලි තෙල් ටිකක් ගම්බිරිස් කුරු ටිකක් ලුණු කුරු ටිකක් සුදු ලුණු තනි කර මං ගෙඩියක් අරන් තියෙනවා ඒක පොඩ්ඩක් තලා ගන්න ඉතින් පොතු පිටින්ම මේ සල්වියා සල්වියා ෆ්‍රෙෂ් තියෙනවා නම් ගොඩක් හොඳයි මගේ ටික වේලිච්චව තියෙන්නේ රෝස්මරිත් ඒ වගේ රෝස්මරි කියන්නේ රෝස්මරීනෝ ඒකත් ෆ්‍රෙෂ් තියෙනවා නම් හොඳයි නැත්නම් වේලිච්චව වුණා පාවිච්චි කරන්න පුළුවන් මේ ජාති ටික තමයි අපි මේක පාවිච්චි කරන්න ගන්නේ. අපි දැන් මුලින්ම පරිස්සම් වෙන්නේ මේ වැය තියෙන මේ සමහර වෙලාවට තියෙන අපිරිසිදු කොටස් කුරු මස් වල අයින් කරලා ඒවා පිරි පිරි පිළිවෙලකට අනවශ්‍ය ප්‍රමාණයට තියෙන තෙල් ප්‍රමාණ ඒ ටික කපලා සාමාන්‍යයෙන් සුද්ධ කරලා ලෑස්ති කරගන්න මේ වගේ. ඊට පස්සේ අපි යන් කුක් කරන්න. සාමාන්‍යයෙන් කුක් කරන්න යද්දි මේකේ ඔරිජිනල් රෙසිපි එකේ හැටියට කුකුල් මස් කිලෝ එකට වයින් ලීටරයක් ඕන වෙනවා. මම එච්චර ප්‍රමාණයක් පාවිච්චි කරන්නේ නැහැ මොකද ඕනට ඩි වයින් රහත් මම එච්චර ප්‍රිය නැති හින්දා මම සාමාන්‍යයෙන් හදන්නේ වයින් ලීටර් භාගින් විතර ප්‍රමාණයකින් තමයි කුකුල් මස් කිලෝ එක හදන්න යන්නේ. ඔයාලා ඒක මතක තියාගන්න මොකද ඒක අමතක කරන්න එපා. කුකුල් මස් කිලෝ එකට වයින් ලීටරයකින් තමයි සාමාන්‍යයෙන් කුක් කරන්නේ මේක. අපි දැන් යමු මේක හදන්න. විතර මම ටිකක් ලොකු පෑන් එකක් මේ කුකුල් මස් ප්‍රමාණයම අතුරන්න පුළුවන් සයිස් එකේ පෑන් එකක් ලිප තියාගෙන තියෙනවා. මම මේකට ඔලි තෙල් චුට්ටක් පොඩ්ඩක් වැඩිපුර දාගන්න ඕනේ සාමාන්‍යයෙන් අඩිය තෙමෙන ගන්නට වගේ කියන්නේ හැඳි 4 5ක් වගේ ප්‍රමාණයක් මම දාගත්තා. ඊට පස්සේ මම කරන්නේ මේකට රෝස්මරි රෝස්මරිනෝ රෝස්මරි කියන්නේ රෝස්මරිනෝ සල්විය එතකොට සුදුරුණු මේ දේවල් ටික මේ විදිහට එකතු කරගන්නවා. අපි මේ ටික පොඩ්ඩක් රොසලාර වෙන්න අරිමු. එතකන් අපි පොඩ්ඩක් ඉමු විනාඩියක් දෙකක් පොඩක් තෙලේ බැදෙන්න. එහෙම නැත්නම් තෙලේ තෙම්පරාදු වෙන්න හරිමු. මේ ටික පොඩ්ඩක් මම ක්‍රූ වගේ තෙම්පරාදු වුණාට පස්සේ අපි මේ විදිහට කුකුල් මස් ටික මේකේ අතුර ගමු. දැන් අල්ලලා පේනවා. හරියටම පෑන් එකේ ප්‍රමාණයට තමයි මම ගත්ත කුකුල් මස් ටික දාපුවම නියම ප්‍රමාණයට හිටින්නේ. අපි මේක විනාඩි 3ක් 4ක් එක පැත්තක් ඊළඟට අනිත් පැත්ත මේ විදිහට හරව හරව මේක පොඩ්ඩක් රෝස් වෙන්න හරිමු. තෙලේ රන්වන් පායට වෙන්න හරිමු. ඒ අතරම වලට එකතු කරගන්න පුළුවන් ගම්බිරිස් කුඩු ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට මේ විදිහට දේවල් එකතු කරගෙනම මේක දෙපැත්ත පෙරලන්න පුළුවන් කැමති විදිහට මේ විදිහට පෙරලා පෙරලා පොඩ්ඩක් මේක රොස් වෙන්න අරිමු. රොස් නෙවෙයි හම නිකන් රන්වන් පාට වෙන්නේ අරිමු. ඊට පස්සේ අපි යමු ඊළඟ කොටසට. ඒක වලට පේනවා මේක කුකුල් මස් ටික රන්වන් පාට වෙලා තියෙනවා හොඳට දෙපැත්ත මේ වගේ. දැන් මේ වෙලාවට මම මේ වයින් ටික එකතු කරගන්නවා. සාමාන්‍යයෙන් අර මං කිව්වා වගේ වයින් මේකේ මේ සාමාන්‍ය කුකුල් වස් මහැල ප්‍රමාණයට තියෙනෝනේ. මේකෙදි මම අඩු ප්‍රමාණයක් දාගන්න හින්දා අනිවාර්යයෙන්ම මේක පොඩ්ඩක් දෙපැත්ත පෙරලන්න අවශ්‍ය වෙනවා මේ කුක් වෙන්න නම්. දැන් ගින්දර අඩු කළා මේක අපි හිමීට හිමීට වහන්න නැතුව පැය භාගයක් මිනිත්තු 45 පැය භාගින් එහා පැත්තේ හිමීට හිමීට කුක් වෙන්න ආරෙමු. මේක වැහිලා නැති ඉඳ මම අර කිව්වා වගේ මතක් කරලා දෙපැත්ත පෙරලන්න නැත්නම් එක පැත්තක් විතරක් මේ රස සුවඳ වෙන මුරා ගනී අනික අතට උරා ගන්නේ නැහැ. ඒකින්ද දෙපැත්ත පෙරලිවලා කියන්නේ අපි කියමු විනාඩි 20කට විතර පස්සේ අනිත් පැත්ත හරවලා ඒ විදිහට කුක් වෙන්න ඇරිලා මේ වයින් එක හිඳනකම් අපි බලමු. ඊට පස්සේ කුක් වුණාට පස්සේ මේ කොහොමද පේන්නේ කියලා. සාමාන්‍ය මේ පැභාගයක් විතර ගියාට පස්සේ ඔයාලට මේ කුකුල් මස් එකේ පේන විදිය තවම මේක ග්‍රේවි ගතිය වෙලා නැහැ. සෝස් එක තව ටිකක් තික් වෙන්න ඕනේ. එතකන් අපි මේක හිමීට හිමීට කුක් කරන්න ආරෙමු. සාමාන්‍යයෙන් මෙච්චරයි මේක හදන විදිය. මේක තව වෙනස් වෙන දෙයක් නැහැ. එකම දේ මේක හොඳ ග්‍රේවි ගතිය වෙන සෝස් එකක් අන්තිමට අගට ඉතුරු වෙන්න තියෙන්න ඕනේ. කුකුල් මස් හොඳට කුක් කරන්න ඕනේ. කුකුල් මස් සාමාන්‍යයෙන් අඩුවට කුක් කළා ගන්නෙ නැහැ. කුකුල් මස් වල ඒ ගතිය තියෙන්න බෑ. ඒ ගතිය නැති වෙලා මේක සම්පූර්ණ කුක් වුණාට පස්සේ මට ඒක හරියට කියන්න බෑ. තව විනාඩි 10ක්ද 15ක්ද කියන්නේ. එකම දේ හිමීට හිමීට අඩු කළා අඩුවෙන් තැම්බෙන්න යන්න ඕන නම් හදිස්සිය නම් පොඩක් ගින්දර වැඩි කළා පොඩක් ග්‍රේවි ගතිය එන්න ඉක්මනට වාෂ් වෙන්න ඇරලා ගන්න. කොහොමනත් මේ කුකුල් මස් එක ලෑස්ති. ඔයාලා බලන්න මේ විදිහට බිනස් විදිහ රහත් තියෙන්නේ. අදලා බලන්න අපි එක දසක් හැදුවා දුරන් දාලා
ඒ වගේම තමයි ඒට පොඩ්ඩක් වෙනස් රෙසිපි චුට්ටක් එහෙම වෙනස් හැමදාම කන කුකුල් මස්සට වැඩිය වෙනස් විදිහට මේකත් ඇත්තටම බේකර් කුකුල් මස් වගේ තමයි හිටින් තැම්බුවට වැඩිය අන්තිම වෙදි හොඳට ඒකයි මම කිව්වේ හොඳට මේක ග්‍රේවි ගැති වෙන්න ඇරියාම බේක් කරා වගේ ටිකක් තියෙනවා හැබැයි මෙලෙක් ගැතිය තියෙනවා වයින් එක තැම්බිච්ච හින්දා ඔයාලත් හදලා බලන්න කොහොමද මේක කියලා හරිම රස රෙසිපි එකක්